ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ රෑ කෑමට පිටි අනන්නේ නැතුව ලේසියෙන් හදාගන්න පුළුවන් වෙනස් විදියකට හදන බිත්තර රොටි රෙසිපියක්. අපි දැන් බලමු මේ බිත්තර රොටි හදාගන්නේ කොහොමද? උවමනා කරන්නේ මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 150ක්, yeast තේ හැන්දක්, චීනි තේ හැන්දක්, පොල් කිරි අවශ්‍ය ප්‍රමාණයට, තම්බා ග්‍රේට් කරගත් බිත්තර දෙකක්, සිහින්න කපාගත් මධ්‍යම ප්‍රමාණයේ බීලුණු ගෙඩියක්, සිහින්න කපාගත් අමු මිරිස් කරල් දෙකක්, මිරිස් කුඩු තේ හැන්දක්, කෑලි මිරිස් තේ හැඳි දෙකක්, ගම් මිරිස් කුඩු තේ හැඳි භාගයක්, ලුණු රස අනුව. මුලින්ම බිත්තර රොටි වල මිශ්‍රණය හදාගන්න භාජනයට පාන් පිටි එකතු කරගන්නවා. ඊළඟට පාන් පිටි වලට yeast සීනි එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් පොල් කිරි ටික ටික එකතු කරගෙන කැට හිටින්නේ නැති වෙන්න හොඳින් කලවම් කරගන්නවා. පාන් පිටි මිශ්‍රණයේ කැට හිටියොත් පෙනේරයකින් පෙරලා අරගන්න. ඔයාලා රොටි මිශ්‍රණය හදාගන්නකොට මේ වගේ දියාරුවට හදාගන්න. දැන් හදාගත් රොටි මිශ්‍රණය විනාඩි 15ක් පිපෙන්න වහලා තියාගන්නවා. ඊළඟට බිත්තර මිශ්‍රණය හදාගන්න ග්‍රේට් කරගත් බිත්තර වලට ලුණු, අමු මිරිස්, කෑලි මිරිස්, මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, ලුණු රස අනුව එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් හදාගත් බිත්තර මිශ්‍රණය පැත්තකින් තියාගන්නවා. විනාඩි 15කට පස්සේ රොටි මිශ්‍රණය හොඳට පිපිලා තියෙනවා. දැන් රොටි මිශ්‍රණයට රස අනුව ලුණු එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. ඊළඟට රොටි පුච්ච ගන්න තෙල් ගාගත් පෑන් එක ලිපේ තියාගෙන ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට දාගන්නවා. පෑන් එක රත් වුණාට පස්සේ රොටි මිශ්‍රණයෙන් ටිකක් පෑන් එකට දාගන්නවා. මේ වගේ උඩ සිදුරු ඇවිල්ලා උඩ තෙත ගතිය නැති වුණාට පස්සේ පෑන් එකෙන් ඉවත් කරගන්නවා. ඊළඟට හදාගත් රොටියක් ටිකක් රස්නේ තියෙද්දි අරගෙන බිත්තර මිශ්‍රණයෙන් ටිකක් මැදට තියලා මේ විදියට හොඳින් සීල් කරගන්නවා. ඔයාලට රෑ කෑමට වැඩි වෙලාවක් යන්නේ නැතුව මේ බිත්තර රොටි හදලා රස බලන්න පුළුවන්. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න.